Good morning. Princess වගේ. ප්‍රින්සෙස් වගේ. මේ ඉන්නේ අපේ අලුත් සුබ අලුත් අවුරුද්ද. Hi. Happy New Year. අද 2026 ජනවාරි පළවෙනිදා. අලුත් අවුරුද්දේ පළවෙනිම දවස. උදේ පාන්දරින්ම අපි ලෑස්ති වුණේ හොටෙල් එකට යන්න. මොකද අපි අලුත් අවුරුද්දට චාරිත්‍ර කරන්නේ හොටෙල් එකේ නිසා උදේ පාන්දරින්ම ආව හොටෙල් එකට එතන වැඩ ටික කරන්න. අපි කට්ටිය ඔක්කොම එකතු වෙලා මෙන්න මේ විදියට කිරි උතුරවලා ඊට පස්සේ අලුත් අවුරුද්දට පහන් පත්තු කරලා කෑම මේසයක් අලේ කරලා ඉතිරි වැඩ කටයුතු ටික පටන් ගත්තා. තමයි අපේ ජනවාරි පළවෙනිදා ගෙවිලා ඉවර වුණේ. අද ජනවාරි දෙවෙනිදා. මේ අවුරුද්දට අද තමයි ඉස්සෙල්ලම අපි ජිම් එකට යන්නේ. එහෙම තමයි අපේ අලුත් අවුරුද්දේ වර්ක්අවුට් එක පටන් ගත්තේ. අද ජනවාරි තුන්වෙනිදා. අද තමයි සමරතුංග ගෲප් එකේ ඇනුවල් ගෙට් ටුගෙදර් එක තිබුණේ. ඉතින් ඔන්න ඔහොම තමයි එදා ඒ ලස්සන දවස ගෙවිලා ඉවර වුණේ. අද ජනවාරි හතරවෙනිදා. ඊයේ රෑ අපේ අම්මලා ආවා අපේ ගෙදර. මට ඒ ටික රෙකෝඩ් කරගන්න බැරි වුණා. ඉතින් කොහොම හරි අපි අද දවල්ට හැදුවා රසම රස කෑම වේලක්. එදා මුළු දවසම ඉතින් අම්මලාත් එක්ක තමයි ගෙවිලා ඉවර වුණේ. අද ජනවාරි හයවෙනිදා. උදේම අපි දෙන්න යනවා මාතර, මොකද කරගන්න පොඩි වැඩ වගයක් තිබුණා එහෙ. ඉතින් ඔන්න ඔහොම තමයි ජනවාරි මාසේ අපේ පළවෙනි සතිය ගෙවිලා ඉවර වුණේ. ආයෙත් ව්ලොග් එකකින් හම් වෙනකන් ගිහින් එන්නම්. බයි.